දුවල පුතාලා ගොඩක් ආදරයෙන් මම පිළිගන්නවා. අද අපි මාළු ටෙම්පරාදුවක් දාන්නයි සූදානම් වෙන්නේ. පරා මාළු ටිකක් හම්බ වුණා. අපි එහෙනම් ඒක මේ බදින්නයි සූදානම් වෙන්නේ. ඒකට අවශ්‍ය දේවල් මොනවද කියලා බලමු. කපාලා සෝදලා ගත්ත මාළු ග්‍රෑම් 500ක් තියෙනවා මෙතන. අපි මේ මාළු ග්‍රෑම් 500 ටෙම්පරාදු කරන්නයි සූදානම් වෙන්නේ. අවු මිරිස් කලව් දෙකක් ගත්තා. කුරුඳු පොතු කෑල්ලක්, සුදු ලුණු බික් දෙකක්, කරපුංචයිටි දෙකක්, ඉඟුරු සුවල්පයක්, ගෝරකයිටි දෙකක්, රම්ප කෑල්ලක් කපාලා ගත්ත. රට ලුණු ගෙඩි 3ක්, රසපදමට ලුණු, ගම්මිරිස් ටිකක්, කහ සුවල්පයක්, කෑලි මිරිස් ටිකක්. බැදීම සඳහා පොල් තෙල්, තම්බා ගැනීමට, මාළු තම්බා ගැනීමට වතුර. ඒක සාදා ගන්න ආකාරයත් බලමු. අපි දැන් මාළු ටික මේ හට්ටියට දාගන්න. මාළුව තැම්බීම සඳහා ගොරක දාගත්තා. ලුණු ටිකකුත් දාගත්තා. දැන් වතුර දාන්න. කාසු අල්පයක් දාගත්තා. වතුර ගොඩක්ම දාගන්න එපා. මාළුව තැම්බීම සඳහා වතුර දාන්න. වතුර වැඩියෙන් තියාගත්තාම වෙන්නේ මාළුව තැම්බිච්ච වතුර ටික අහකාරින්න සිද්ධ වෙනවා. නැත්තම් ඒ වතුර හින්දෙනකාම ලිපේ තියන් ඉන්නවා. අපි දැන් මාළුව ලිපේ තියාගත්තා. අපි මේ මාළුව වහනවා. මේ මොකෝ අපි වතුර ටිකයි තිබ්බේ. වතුර උතුරනකොට උඩටත් ඒ වතුර ඇවිල්ලා මාළුව තැම්බෙනවා. ඒක නිසායි වහගන්නේ. මාළුව දැන් විනාඩි 2-3ක් වෙනවා. තැම්බෙන්න ලිපේ තියාලා මෙන්න මෙහෙම ඩිංගක් හොලව ගන්න. හරිද? වතුර හින්දෙන කම්ම ඉන්න එපා. වතුර ටිකක් තියෙද්දි බා ගන්න. නැත්තම් මාළු කෑලි හට්ටියට අල්ලනවා. අපි දැන් බානවා මාළු මේ තම්බපු මාළු ටික. විනාඩි 7-8ක් විතර ගියා. අපි දැන් මේ භාජනයේ මේ මාළු ටික අයින් කරනවා. මේ හට්ටියම තමයි ටෙම්පරාදුවට ගන්න අපි. කෑලි කුඩු කරගන්න නැතුව එක එක කෑල්ල හැන්දෙන් අරන් තියාගන්න. දැන් අපි මේ හට්ටියම ලිපේ තියාගත්තා. කරදරයක් කියලා හිතනවා නම් ඕගොල්ලන්ට වෙන හට්ටියක් තියාලා ටෙම්පරාදු කරගත්තක් කමන්නේ. තෙල් හැඳි 3ක් මේසේ හැඳි 3ක් විතර දාගත්තා. අපි දැන් තෙල් හට්ටියට සුදු ලුණු ටික එකතු කරනවා. ඉඟුරු ටිකක් දානවා. කුරුඳු පොතු, රාම්පේ කරපිංච දෙකම දානවා. අවු මිරිස් ටික, දැන් අපි මාළු ටික දානවා තෙල් හට්ටියට. අපි මේ ටික දැන් ඉස්සර වෙලා තෙල් හට්ටියට. ඒ මොකද මේ මාළු ටිකක් තෙලෙන් තැම්බුනහම රස ටිකක් වැඩි වෙනවා. ඒක නිසා මාළු තමයි ඉස්සෙල්ලා දැම්මේ. අර දාපු 3-5 જાති ඇරෙන්නේ. කරපිංච රම්පා ඕවා දැම්මේ අපි මේ මාළුවේ අඩිය අල්ලන්නේ නැති වෙන. රට ලුණු මුලින් තෙලේ දාලා බෙදගත්තත් ප්‍රශ්නයක් නැහැ. දැන් මාළු ටික හට්ටිය ආයෙකට කරලා රට ලුණු ටික දාගන්න. ගම්මිරිස් තේ හැන්දක් දැම්මා. කෑලි මිරිස් කුළු තේ හැඳි දෙකක් දානවා. තව ලුණු පොඩ්ඩක් එකතු කරගන්නවා. විනාඩි 5ක් විතර වෙනවා. අපි දැන් මාළුව බදින්න අරගෙන දැන් අපි බා ගන්නවා.
දැන් ටෙම්පරාදු වෙලා තියෙන්නේ. ඕගොල්ලන්ට පේනවනේ දැන් මාළුවක ටෙම්පරාදු වෙලා තියෙනවා. දැන් මාළුව සුවඳකුත් එනවා. මේ විදිහට මාළු ටෙම්පරාදු කරාම රසයත් වැඩි, සුවඳක් තියෙනවා, ගුණයකුත් තියෙනවා. දූල පුතාලා දකින්න ඇති මම පරාමාළු හදනවා. දූල පුතාලත් මේ විදිහට මේ පරාමාළු ගෙනල්ලා බෙදලා බලන්න. මේක ගොඩක් රසයි. තවත් රසබර කෑම වේලකින් දූල පුතාලා හමු වෙනතුරු දූල පුතාලට බුදු සරණයි දෙවිපිට.